සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා Edu Lk YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ වෙනස්ම මාතෘකාවක් ගැන. ඔයගොල්ලන් ගාව PC එකක් නැද්ද? කමක් නැහැ. PC එකක් නැති වුණත් ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් සල්ලි වෙන්න පුළුවන්. මුලින්ම කියන්න ඕනේ ගොඩක් අය හිතනවා දවසට පොඩි වෙලාවක් වැඩ කරලා ලොකු මුදලක් උපයන්න. කියන්නේ සමහර කට්ටිය කියලා තියෙනවා දවසට පැය 3ක් වැඩ කරලා රුපියල් 50000ක් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ ජොබ් එක කරොත් ඔයගොල්ලන්ට රුපියල් 20000ක් වෙන්න පුළුවන්. දවසට. එහෙම දවසට කිසිම කෙනෙක්ට ඒ වගේ මුදලක් හොයන්න බෑ. ෆයිවර් කරන කෙනෙක්ට හැරෙන්න. මොකද ෆයිවර් එකේ ඔයගොල්ලන්ට ඕඩර්ස් අනුව ඔයගොල්ලන්ට මුදල් උපයන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒ වගේ මුදලක් හොයන්න පුළුවන් අනිවාර්යයෙන්. ඒත් ගොඩක් කට්ටිය මිනිස්සු රවට්ටනවා මේ වගේ දෙයක් කරලා පැය දෙකක් වැඩ කරලා ඔයගොල්ලන්ට 50000 60000 30000 එහෙම යන්න පුළුවන්. එහෙම කිසිම කෙනෙක්ට හොයන්න බෑ. ඇත්ත වශයෙන්ම කිව්වොත් මං කියලා දෙන්නේ ඔයගොල්ලන්ට අතේ මුදල. ඒ කියන්නේ ලොකු ගාණක් නෙමෙයි. ඔයගොල්ලන්ට කියන්නේ පොඩි වැඩ කරලා විනාඩි 5-10ක් වැඩ කරලා හරි ඔයගොල්ලන්ට වියදමට කීයක් කරවා ගන්න පුළුවන් විදිහේ ජොබ් වගේක් ගැන තමයි කියන්නේ. මං අද කියලා දෙනවා ඔයගොල්ලන්ට සයිට් 3ක් ගැන. ඒ සයිට් 3ේ වැඩ කරලා ඒ කියන්නේ දවසට පැය දෙකක් වැඩ කරොත් හොඳටම ඇති. ඔයගොල්ලන්ට ඊට වඩා අඩු කාලයක් වුණත් වැඩ කරන්න පුළුවන්. ඒක කිසිම අවුලක් නැහැ. ඔයගොල්ලන් වැඩ කරන ගාණ පැය ගාණ අනුව විනාඩි ගාණ අනුව තමයි ඔයගොල්ලන්ට පේ කරන්නේ. ඒ වගේම ජොබ් එක කම්ප්ලීට් කරොත් තමයි පේ කරන්නේ. ඒකේ තියෙන්නේ ඕගොල්ලන්ට කරන්න පුළුවන් ලේසිම ජොබ්. ඒ කියන්නේ සාමාන්‍ය ඊමේල් account එකක් හදන්න ඕනම කෙනෙක් දන්නවනේ. අන්න ඒ වගේ ජොබ්ස් තමයි තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකට ගිහිල්ලා මේ වීඩියෝ එක like කරලා subscribe කරලා screenshot එකක් ගාලා එවන්න. අන්න ඒ වගේ ජොබ් තමයි ඔයගොල්ලන්ට ඒකේ තියෙන්නේ. මම කියලා දෙන්නම් වීඩියෝ එකට ගිහිල්ලාම මොනවද මේ සයිට් තුන කොහොමද ඒකේ වැඩ කරන්නේ? කොහොමද withdraw කරගන්න සල්ලි? ඒ වගේම ඔයගොල්ලන්ට කාඩ් පේමන්ට් පුළුවන්ද? PayPal පුළුවන්. මොනවද withdraw කරන ක්‍රම ටික කියලාත් මම කියලා දෙනවා. ඔයා අපේ channel එකට අලුතෙන් ආපු කෙනෙක් නම් දැන්ම අපිව subscribe කරලා ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ ගොඩක් වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එකට ගිහිල්ලාම බලමු. එහෙනම් මොනවද මේ සයිට් තුන කියලා. මයික්‍රෝ වර්කර්ස් මේක තමයි අපි ඔයගොල්ලන්ට කියන පළවෙනි සයිට් එක. මේකේ අපිට පොඩි වෙලාවක් වැඩ කරලා අපිට පොඩි මුදලක් හොයා ගන්න පුළුවන්. ඒ කියන්නේ දවසට හොල් පැයක් විතර වැඩ කරත් හොඳටම ඇති. ඔයගොල්ලන්ට අතේ වියදමට කීයක් කරවා ගන්න පුළුවන් මේකේ වැඩ කරලා. මේකේ රෙජිස්ටර් වෙනවා නම් ඔයගොල්ලෝ මේ සයිට් එක microworkers.com කියලා Google එකේ සර්ච් කරගමන් උඩින්ම දින link එකට යන්න. ඒක තමයි සයිට් එක microworkers.com. ඔයගොල්ලෝ මෙතන ගිහිල්ලා මේ රෙජිස්ටර් අලුතින් යන කෙනෙක්ට රෙජිස්ටර් වෙන්න පුළුවන්. මෙතන රෙජිස්ටර් කියන බටන් එක ඔබලා මෙතන first name middle name last name ඒ වගේම මේ කම්පැනි කියන එක ඕනේ නැහැ. ඔයගොල්ලන්ට ඔප්ෂනල් දීලා තියෙන්නේ. ඒ වගේම බර්ත්ඩේ එක ඊමේල් ඇඩ්‍රස් එක. ඒ වගේම මේක ඔයගොල්ලෝ කරද්දී අනිවාර්යයෙන්ම මෙතනින් country එක ශ්‍රී ලංකාවම දෙන්න. මොකද ශ්‍රී ලංකාව දෙන්නේ නැතුව වෙන country එකක් දුන්නොත් මේගොල්ලෝ අපි ගැන හොයලා බලනවා. හොයලා බලද්දි මාට්ටුම ඒගොල්ලෝ අපිට පේ කරන්නේ නැහැ. ඒ නිසා ශ්‍රී ලංකාවම දෙන්න. ඒ වගේම තමයි මෙතන අලුතෙන් ඔයගොල්ලන් කියලා දෙන්න තියෙන්නේ zip code දන්නවනේ ඔයගොල්ලෝ. ඒ වගේම city ඔයගොල්ලෝ මෙතන දාන්න ඕනේ. මෙතින් newsletter කියලා තියෙන්නේ. මේක ටික් එකක් දාන්න. ඊට පස්සේ මෙතන මේකටත් newsletter කියන එක ටික් එක දාලා මේකට ටික් එක දාලා ඔයගොල්ලෝ submit කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ සයිට් එකක් ඇතුළට යන්න. මේක ඇතුලේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ වගේ ජොබ්ස් තියෙනවා. මේ ඔක්කොම තියෙන ජොබ්ස්. පොඩි පොඩි ජොබ්ස් තියෙන. ඒගොල්ලෝ කියලා තියෙනවා මේ තියෙන්නේ. $0.8ක් ගෙවනවා මේ ජොබ් එක කරාම මේ වගේ තියෙන. ඔයගොල්ලන්ට කියන්නේ සෝෂල් මීඩියා කැටගරිස් තියෙන මෙතන. මේ සෝෂල් මීඩියා වලින් තියෙන ජොබ්ස් ගන්න පුළුවන්. මේ මෙතන අපි එකක් කරලා එකක් ගමු බලන්න. මේක කරන්න තියෙන්නේ මේගොල්ලෝ දීලා තියෙන තප්පර ගානක් සෙකන්ඩ්ස් ගානක් දීලා තියෙනවා විනාඩි 3ක් 4ක් වගේ. මේ 3ක් 4ක් ඇතුළත ඔයගොල්ලන්ට තියෙන්නේ Gmail address එකක් අදලා ඒගොල්ලන්ට කියන්නේ අපිට පාවිච්චි කරන Gmail address එකක් තියෙනවා නම් ඒක උනත් කමන්නේ. ඒගොල්ලන්ට යවන්න තියෙන email address එකයි password එකයි. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ ඉල්ලලා තියෙනවා මෙතන profile වල තියෙනවා ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි ඉල්ලලා තියෙන. ඒ වගේම ඔයගලන්ට මේ බෝනස් amount එකක් හම්බ වෙනවා. ඔයගොල්ලෝ එක ඊමේල් එකකට වඩා හදලා දුන්නොත්.
Gmail address එකේ password එක විතර ඒගොල්ලෝ ඉල්ලන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ සයිට් එකක් දීලා තියෙන ඒගොල්ලෝ ඒ link එකෙන් copy කරලා ඔයගොල්ලන් browser එකේ paste කරලා ඉංග්‍රීසි නේම් එකක් එතනින් හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලෝ අදන්න කියන්නේ ඉංග්‍රීසි නේම් එකකට තමයි ඒ කියන්නේ ගොඩක් ඔය යූස් කරන්නේ මේ ඇමරිකාවේ කන්ට්‍රි නිසා ඒගොල්ලෝ කියන්නේ ඉංග්‍රීසි නේම් එකකින් තමයි ඊමේල් ඇඩ්‍රස් එක අදලා ඉල්ලන්නේ. අන්න ඒ වගේ අදලා ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් මෙතන පුළුවන් ඔයගොල්ලෝ දැන් ජොබ් එක පටන් ගන්නවා. මෙතන I accept this job කියන එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට තියෙන මෙතන ඊමේල් ඇඩ්‍රස් එක පාස්වර්ඩ් එකයි ඔයගොල්ලෝ මේව කරන්න. මෙතන 1 2 දාලා 1 2 3 දාලා පිළිවෙලට ඊමේල් ඇඩ්‍රස් එකේ දාන්න. දෙකේ දාන්න පාස්වර්ඩ් එක. ඊට පස්සේ දෙවෙනි ඊමේල් එක කරලා දානවනේ. ඒකෙත් ඊමේල් ඇඩ්‍රස් එකේ පාස්වර්ඩ් එක. ඒ වගේ දාලා ඉතින් I confirm that I have completed this task කියලා. අන්නේ ක්ලික් කරන්න. ඒක ක්ලික් කරපුවම ඔයගොල්ලන් ටාස්ක් එක කම්ප්ලීට් වෙනවා. ටාස්ක් එක කම්ප්ලීට් වුණ ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තමයි ඔයගොල්ලන්ගේ සල්ලි එකතු වෙන්නේ. මේක ඩොලර් 9ක් වුණේ ගමන් ඔයගොල්ලන්ට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. මෙතන විත්ඩ්‍රෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතන විත්ඩ්‍රෝ කියන ඔප්ෂන් එකට ගියාම මෙතන තියෙනවා මෙතන payment on hold. ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් කියවලා බලන්න. ඔයගොල්ලන්ට තේරෙයි කියවපු ගමන් ඔයගොල්ලන්ට පුළුවන් මේක PayPal එකට ගන්නත් පුළුවන්. නැත්නම් කෙලින්ම කාඩ් එකකටත් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට දැන් තේරෙනවා ඇති එතන ජොබ්ස් කොහොමද කරන්නේ කියලා. මම මේ සාමාන්‍යයෙන් ඔයාලට කියලා දුන්නේ. ඔයගොල්ලෝ මෙතන ගොඩක් ඒවා try කරලා බලන්න. මේ email address අතන ඒවා තියෙන ගොඩක් ඒගොල්ලෝ මේ ඕල් දවසේ email address 10ක් අතර දුන්නකම ඔයගොල්ලන් ඩොලර් එකක් දෙකක් හොයා ගන්න පුළුවන් කොහොම හරි. Gmail address විතරක් නෙමෙයි ඒගොල්ලෝ pay කරනවා වැඩියෙන් pay කරන ඒවාත් තියෙනවා. මේ තියෙන වීඩියෝ watch කරන්න තියෙනවා. ඊට පස්සේ follow කරන්න තියෙනවා. screenshot එකක් ගන්න තියෙන්නේ. ඒ වගේ දේවලුත් තියෙනවා. පොඩි පොඩි වැඩ තියෙන්නේ. අපි දෙවෙනි සයිට් එකට ගියොත් දැන් ඔයගොල්ලෝ දන්න මේක රෙජිස්ටර් වෙන්නේ කොහමද ජොබ් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. දැන් ඔයගොල්ලෝ දෙවෙනි සයිට් එකට ගියොත් දෙවෙනි සයිට් එක තමයි picoworkers.com කියන සයිට් එක තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. මම මේකේ දැනටමත් account එකක් හදාලා තියෙනවා. මම ඒකෙන් තාම වැඩ කරේ නැහැ. මේකෙත් තියෙන්නේ ඒ වගේම email address හදන්න ඔය app එකක් download කරන්න ඊට පස්සේ app එකේ sign up වෙන්න. ඒ වගේ පොඩි පොඩි වැඩ තියෙන්නේ. ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඒකවල පොඩි පොඩි වැඩ වුණා මෙතින්. දැන් මේ app එක download කරලා ඒක sign up වෙනකොට ඒගොල්ලෝ කියනවා $0.25 මේ වගේ app හතරක් කරත් ඔයාලට ඇතිනේ. දවසට app හතර කරන්න ඔයාලට ඕන නම් එයි විනාඩි 10ක් 15ක් යයි. ඕගොල්ලෝ මේ jobs කරද්දී බලන්න ඕන මේ international කියලා තියෙනවද කියලා. මට කියන්න අමතක වුණා ඒක micro workers එකෙත් ඔයා job එකක් තෝරගද්දී බලන්න ඕන ඕගොල්ලන්ගේ country එකට මේක අදාළයිද කියලා. ඒක බලන්නේ ඔය නම් පෙන්නන්නම්. මේකේ නම් දීලා නැහැ country එකක්. ඒ නිසා මේක අපිට පුළුවන්. ඒ කියන්නේ country එකක් දීලා නැත්නම් ඒගොල්ලෝ කියන්නේ ස්පෙෂල් country එකක් දීලා නැත්නම් ඒ කියන්නේ ඇමරිකාව වලට විතර පුළුවන් කියලා දීලා නැත්නම් අපිට පුළුවන් මේකේ වැඩ කරන්න. ඒ කියන්නේ වැඩ ගන්න කියන්නේ මේ ජොබ් එක කරන්න පුළුවන්. සමහරක් ඒවල අපිට කියලා තියෙනවා ඉන්ටර්නැෂනල් කියන්නේ දැන් අපිට සමහරක් මේ තියෙන සමහරක් ඒවා මේ තියෙන මේ country වල නම් තියෙන මේ country වලට විතරයි මේ ජොබ් එක කරන්න පුළුවන්. අන්න ඒ වගේ ඒවා තෝරගන්න එපා. ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ ඉන්ටර්නැෂනල් කියලා තියෙන ඒවා විතරයි. හරි අපි අනිත් සයිට් එකට ගිහලා බලුවොත් මේ තියෙන rapid workers මේකත් ඒ වගේමයි. ඔයගලන්ට මෙතනත් ඉන්ටර්නැෂනල් කියන ඒවා තෝරගෙන කරන්න තියෙන්නේ. මොකද අපි ඉන්ටර්නැෂනල් කියන ඒවා විතරයි තෝරන් කරන්න පුළුවන්. මේවා USA මේ ඕස්ට්‍රේලියා කැනඩා වලට විතරයි පුළුවන්. අන්න ඒ වගේ ඔයගොල්ලෝ තෝරගෙන ඒගොල්ලෝ අන්තර ගෙවනවා. මේ ද US සමහර කට්ටිය ඕක VPN දාලා හදනවා. VPN දාලා හදුවට ඒගොල්ලෝ ඕක හොයලා බලනවා ගොඩක්. සල්ලි පේ කරද්දි හොයලා බලද්දි ඒගොල්ලෝ නිකන් හරි අපි මේ USA VPN එකක් දාගෙන වැඩ කරනවා කියලා මාට්නුත් ඒක සල්ලි ගවන්නේ අපිට. ඒ නිසා හොඳම දේ තමයි අපි ශ්‍රී ලංකා විදියටම ඕක වැඩ කරන එක. ඔයගලන්ගේ යාළුවෙක් ඉන්නවා නම් වෙන country එක ඔයගලන්ට පුළුවන් මේක USA දැන් ඔය යාළුවා ඉන්නේ USA නේ ඔයගලන්ට පුළුවන් USA විදියට මේක අදාගෙන කරන්න. ඒ කොහොමද කියලා කිව්වොත් මේගොල්ලෝ අපි වැඩ කරා මේක රෙජිස්ටර් වුණාම අපේ ඇඩ්‍රස් එක දෙනවනේ. ඇඩ්‍රස් එකට ලෙටර් එකක් එනවා. ඒගොල්ලෝ ලෙටර් එකක් කියවන්නේ තැපෑලෙන් යවන්නේ. ඒ ලෙටර් එකේ තියෙන කෝඩ් එකක්
ඒ කෝඩ් එක අනිවාර්යෙන් අපි විඩ්‍රෝ කරගන්න තියෙන්න ඕන. ඔයගොල්ලන්ගේ යාළුවෙක් ඉන්නවා නම් පිටරට එයාගේ ඇඩ්‍රස් ඉල්ලගෙන එයාගේ ඇඩ්‍රස් ඔක්කොම ඉල්ලගෙන account එකක් හදාගෙන එයාට එන තැපෑලෙන් එන ලියුමේ තියෙනවා පින් කෝඩ් එක. ඒ පින් කෝඩ් එක ඉල්ල ගන්න ඕන. ඒ පින් කෝඩ් එක ඉල්ලගත්තා නම් ඔයාට ඒක ඒ විදිහට කරන්නත් පුළුවන්. එතකොට ඒගොල්ලෝ පේ කරන ප්‍රමාණය වැඩි. දැන් මේ USA වල කරන කට්ටියට ඒගොල්ලෝ පේ කරනවා මේ 0.35 පේ කරනවා. අන්න ඒ වගේ ඔයගලන්ට වැඩක් කරන්න පුළුවන්. ඒත් මං කියන්නේ නම් හොඳම දේ ශ්‍රී ලංකා දාලා ඔයගොල්ලෝ කරන්න. මොකද ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් ලේසියෙන්ම. මේ පිකෝවර්කස් කියන සයිට් එකට ගියොත් මේගොල්ලන්ගේ විත්ඩ්‍රෝවල්ස් කරන්න පුළුවන් අපිට කාඩ් එකට කෙලින්ම විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ස්ක්‍රිල් account එකක් තියෙනවා. ඒකට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. PayPal පුළුවන්. ඒගොල්ලෝ ගොඩක් ඔප්ෂන් දීලා තියෙනවා. දැනට හොඳම සයිට් එක විදිහට යන්නේ මයික්‍රෝවර්කස් කියන සයිට් එකයි මෙන්න මේ පිකෝවර්කස් කියන සයිට් එකයි විතරයි. ඒ වගේ මේවා ඕගොල්ලෝ මම ඉස්සරහ තව වීඩියෝ එකක් ගේනවා. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ජොබ් එක. ඒ කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් මේකේ ඇඩ් එකක් වගේ දාලා දැන් මේගොල්ලෝ දාලා තියෙන හැටි තමයි අපි කරන්නේ. ඒ වගේ ඕගොල්ලන්ට පුළුවන් මේකේ ඇඩ් එකක් වගේ දාලා ඕගොල්ලන්ගේ ජොබ්ස් මේගොල්ලන්ට කියලා කරව ගන්න. ඕගොල්ලන්ට දාන්න පුළුවන් $0.05කට මේ ජොබ් එක කරලා දෙන්න. කරන කට්ටිය ඕන තරම් ඉන්නවා. ඔයාලා පුළුවන් ශ්‍රී ලංකාවේ මිනිස්සුන් කියන්නේ අපේ රටේ මිනිස්සු කරන්නේ රුපියල් 500ක් ගන්නවා කියමු. ඕගොල්ලන්ට මෙතන ලොකු ලාභයක් තියන් ඒ වැඩි මෙතන සිම්පල් විදිහට විචාර කරගන්න පුළුවන්. ඒ වගේම ලාභයක් තියෙනවද? මේ වගේ වැඩක් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට ඊළඟට කියනවා වීඩියෝ එකක්. ඕගොල්ලන්ට ඊළඟට කියන වීඩියෝ එක තමයි Facebook, Instagram, social media. ඒ කියන්නේ social media අරහා. ඒ කියන්නේ ඕල් social media use කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම වැදගත් වෙන වීඩියෝ එකක් තමයි කියන්නේ. මොකද social media වලින් අපිට සල්ලි ගන්න පුළුවන්. පොඩි වැඩක් කරලා කොහොමද Facebook, Instagram, Twitter වගේ ඕනම social media එකකින් සල්ලි ගන්න කොහොමද කියන එක මම ඔයාලට කියලා දෙනවා ඊළඟ වීඩියෝ එකේ. අදට අපේ වීඩියෝ එක අවසන්. මං හිතනවා ඔයාලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලන්ට තේරුම් නැත් දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මැටින් කමෙන්ට් එකක් දාන්න. මං අනිවාර්යෙන් රිප්ලයි කරලා ඒක කියලා දෙනවා ඔයාලන්ට. ඒ වගේම තමයි ඔයගොල්ලෝ edu.lk කියන Facebook page එක like කරලා නැත්නම් දැන්ටම තාම like කරලා නැත්නම් ඒක like කරන්න අනිවාර්යෙන්ම. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට යාපෙත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් සියලු දෙනාම සුබ දවසක් මේ edu.lk